Hello everyone. අද දවසේ මම ඔබට උගන්වන්න සූදානම් වන්නේ ද භාවිත කරන ආකාරය. පළමුවෙන්ම මතක තියාගන්න ද අපි භාවිත කරන්නේ දන්න දෙයක් ගැන. එහෙම නැත්නම් දන්න පුද්ගලයෙක් ගැන, දන්න ස්ථානයක් ගැන සඳහන් කිරීමේදී හොඳින් මෙන්න මේ දේ අහන්න. ඔයාගේ යාළුවෙක් ඔයාගේ පෑනක් ගන්නවා. ඔයාගේ යාළුවෙක් ඔයාගේ පෑනක් ගන්නවා. ඔයා දන්න ඔයාගේ පෑන ගන්නේ. ටික වෙලාවකින් ඔයා කොහොමද පෑන ඉල්ලන්නේ? Please give me the pen. අන්න එහෙම නිල්ලන්නේ. Please give me the pen. කරුණා කරලා පෑන දෙන්න. ඔයාගේ පෑන, ඔයා දන්න පෑන. අන්න ඒ නිසායි ඔයා please give me the pen කියලා ඉල්ලුවේ. අන්න ඒ වගේ දන්න දෙයක් ගැන සඳහන් කිරීමේදී අපි ද භාවිත කරනවා. ඒ වගේම ඔබ හොඳින් මතක තියාගන්න ලෝකෙටම තියෙන්නේ එකයි නම් එතනදිත් අපි ගන්නේ ද. උදාහරණ වශයෙන් the sun, the moon, moon හඳ. ලෝකෙටම තියෙන්නේ එක හඳයිනේ. සමහර ග්‍රහ ලෝකවලට තියෙනවා හඳවල් ගොඩක්. නමුත් අපිට තියෙන්නේ එකයිනේ. ඒ නිසා the moon, the sky, the earth. අන්න ඒ වගේ ලෝකෙටම තියෙන්නේ එකයි නම් අපි ද භාවිත කරනවා ඒ නාම පදයට කලින්. ඒ වගේම ඔබ හොඳින් මතක තියාගන්න ලෝකේ විශාල ප්‍රසිද්ධ ගංගා, ඒ වගේම කඳු, ඒ වගේම සාගර, ඒ වගේම ඔබ දන්නවා පත්තර, ඒ වගේම ලෝකයේ සුවිශේෂී පොත් සමග අපි ද භාවිත කරනවා. උදාහරණ වශයෙන් ද මහවැලි, the Himalaya, the Indian Ocean, the Sunday Observer, the Bible. මෙන්න මේ වගේ දේවල් සමග අපි ද භාවිත කරනවා. අනිත් දේ තමයි ඔබ හොඳින් මතක තියාගන්න යම් කිසි දෙයක් පළවෙනි පාර කියනකොට අපි ගන්නේ. ඒ දේම දෙවනි පාර සඳහන් කරනකොට අපි ද භාවිත කරනවා. හොඳින් අහන්න මෙන්න මේ උදාහරණය. I have a computer and a laptop. I have a computer and a laptop. The computer is old, but the laptop is new. I have a computer and a laptop. මට පරිගණකයක් සහ ලැප්ටොප් එකක් තියෙනවා. මට කම්පියුටර් එකක් සහ ලැප්ටොප් එකක් තියෙනවා. The computer is old. මං එතනදි ගත්තේ the. දෙවනි වතාවට නැවතත් ඒ දේ ගැනම කියනකොට අපි ද භාවිත කරන්නේ. The computer is old. කම්පියුටර් එක පරණයි. But the laptop is new. ලැප්ටොප් එක අලුත්. අන්න ඒ විදිහට තමයි අපි ප්‍රකාශ කරන්නේ. හොඳින් මතක තියාගන්න දෙවනි වතාවට ඒ දේ ගැනම කියනකොට අපි ද භාවිත කරනවා. ඒ වගේම මෙන්න මේ දේත් මතක තියාගන්න first, second, third වැනි මෙන්න මේ වගේ අදහස් කියනකොටත් අපි ද භාවිත කරනවා. This is the first time. This is the second time. This is the third time. මෙන්න මේ වගේ අවස්ථාවලදීත් අපි ද භාවිත කරනවා අදහස් ප්‍රකාශ කිරීමේදී. හොඳයි. අපි දැන් යමු සුපර්ලටිව් ෆෝම් එකත් එක්ක කොහොමද ද භාවිත කරන්න කියලා සරලව ඉගෙන ගන්න. මොකද්ද මේ සුපර්ලටිව් ෆෝම් එක කියන්නේ? ඔබ දන්නවා tall උසයි. taller කියන්නේ වඩා උසයි. tallest කියන්නේ උසම නේද? fat මහතයි. fatter කියන්නේ වඩා මහතයි. fattest කියන්නේ මහතම. tallest උසම, fattest මහතම. මෙන්න මේ අවස්ථාවට තමයි අපි සුපර්ලටිව් අවස්ථාව කියන්නේ. මෙන්න මේ අවස්ථාව සමග අනිවාර්යයෙන්ම ඔබ ද භාවිත කළ යුතුමයි. හොඳින් මතක තියාගන්න. අපි උදාහරණ වාක්‍ය කීපයක් ගමු. කමල් අපේ පන්තියේ සිටින උසම පිරිමි ළමයා වේ. කමල් is the tallest boy. අනිවාර්යෙන් ද දාන්න ඕන. කමල් is the tallest boy in our class. අපේ පන්තියේ සිටින. කමල් is the tallest boy in our class. ඒ ආකාරයට තමයි භාවිත කරන්නේ. හොඳයි අපි තව උදාහරණ වාක්‍යයකට යමු. මහවැලි ශ්‍රී ලංකාවේ දිගම ගඟ වේ. ලෝන් දිගයි. ලෝංග වඩා දිගයි. longest දිගම
සුපර්ලේටිව් අවස්ථාව තමයි longest. මහවැලි ශ්‍රී ලංකාවේ දිගම ගඟ වේ. The Mahaweli is the longest river in Sri Lanka. The Mahaweli is the longest river in Sri Lanka. අනේ ආකාරයට තමයි අදහස ප්‍රකාශ කරන්නේ. අපි තවත් උදාහරණයකට යමු. සරල උදාහරණයක්. මේ තමයි හොඳම තැන. අපි අන්න එහෙම අදහස් කියනවානේ. මේ තමයි හොඳම තැන. හොඳයි කියන්න අපි ගන්නේ good. වඩා හොඳයි කියන්න අපි ගන්නේ better. හොඳට මතක තියාගන්න better වඩා හොඳයි. හොඳම කියනකොට අපි ගන්නේ best. හොඳම best. හොඳම best. best සමග අපි the භාවිත කළ යුතුමයි. මේ තමයි හොඳම තැන. This is the best place. This is the best place. මේ තමයි ඉංග්‍රීසි ඉගෙන ගන්න හොඳම තැන. කොහොමද කියන්නේ? This is the best place to learn English. This is the best place to learn English. මේ තමයි ඉංග්‍රීසි ඉගෙන ගන්න හොඳම තැන. හොඳයි අපි තවත් වාක්‍යයකට යමු. කාංචනා අපේ පන්තියේ සිටින ලස්සනම ගැහැණු ළමයා වේ. කාංචනා අපේ පන්තියේ ඉන්න ලස්සනම කෙල්ල. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? ලස්සනයි beautiful. වඩා ලස්සනයි more beautiful. ලස්සනම most beautiful. සිලබල් 3ක් හෝ ඊට වැඩි ගාණක් තියෙනවා නම් අපි most සහ most තමා භාවිත කරන්නේ. beautiful කියනකොට සිලබල් 3ක් නිසා අපි ගන්නේ more සහ most. ඒ නිසායි අපි more beautiful ඊට පස්සේ most beautiful භාවිත කළේ. superlative form එක තමයි most beautiful. කාංචනා අපේ පන්තියේ සිටින ලස්සනම ගැහැණු ළමයා වේ. Kanchana is the most beautiful girl in our class. Kanchana is the most beautiful girl in our class. හොඳින් මතක තියාගන්න. හොඳයි. තව එකම එක උදාහරණයකට යමු. ඉංග්‍රීසි ලෝකයේ ජනප්‍රියතම භාෂාවයි. ඉංග්‍රීසි ලෝකයේ ජනප්‍රියතම භාෂාවයි. ජනප්‍රියයි කියන්නේ අපි ගන්නේ popular. වඩා ජනප්‍රියයි කියන්න ගන්න අපේ more popular. ජනප්‍රියතම කියන්න ගන්න අපේ most popular. most popular. අපි වාක්‍ය කියමු. English is the most popular language in the world. English is the most popular language in the world. ඉංග්‍රීසි ලෝකේ ජනප්‍රියතම භාෂාවයි. හොඳින් මතක තියාගන්න superlative form එකට කලින් අපි the භාවිත කළ යුතුමයි නිවැරදිව අදහසක් ප්‍රකාශ කිරීමේදී නිවැරදිව වාක්‍යයක් නිර්මාණය කිරීමේදී. හොඳයි එහෙනම් අපි තව අලුත් lesson එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.